NV Corn Electronics. ආයුබෝවන් හැමෝටම. අද ඔයගොල්ලන්ට මේ පෙන්වන්න යන්නේ මේ අපේ චැනල් 16, මේ තියෙන්නේ චැනල් 16 අපේ මොඩියුලර් රිලේ බ්ලොක් එක. මේ තියෙන්නේ චැනල් 8 රිලේ මේ සෙට් එක. මේ තියෙන චැනල් 8 ඇම්පියර් 10. මේ චැනල් 8 ඇම්පියර් 30. ඉතින් මේවා මේ දවස්වල ගොඩාක්ම අලෙවි වෙන මේ රිලේ කාඩ් ටික. මොකද අපි වීඩියෝ එකක්වත් දාන්න අපිට වෙලාවක් වුණේ නෑ. ඒ තරම් අපි මේ කරා. දැන් පොඩි මේකක් ඇතුණා අපි කාඩ් ඔක්කොම පාර්සල් ඉවරයි. ඕඩර් සකස් කරන අයට ඕඩර් දැන් මේ දවස්වල පාර්සල් යවමින් පවතිනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට හඳුන්වා දෙන්න මේ ටිකක් තීරණය කරා. අපි පොඩි දවසකින් වීඩියෝ එකක් දැම්මෙත් නැති නිසා. ඉතින් මේක චැනල් 16 මේක ඔයගොල්ලෝ දන්න මේක හැමෝම පාවිච්චි කරපු එක අවුරුදු දෙකක් අපේ මේ හොඳට වැඩ කරපු රිලේ බ්ලොක් එක. ඉතින් මේක කූඩු වලට තමයි මේ හදලා තියෙන්නේ, කූඩු විශේෂයෙන් කූඩු වලට චැනල් 16. මේ ඊට පස්සේ ඉතින් මේක චැනල් 8, මේකෙත් අපේ පොඩි කාඩ් එකත් එක්ක දෙන කාඩ් එකක් මේක. ඊට පස්සේ මේක ඇම්පියර් 30, මේක ගොඩක් LED load කරන්න පුළුවන්, ඒ වගේම 5 watt load කරන්න පුළුවන්, ඒ වගේම ඔයගොල්ලන්ගේ 5 watt type එකේ තියෙන LED bulb එක ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් කූඩු වලට ගත්ත මෙන්න මේක ගොඩක් අය. ඉතින් මේකත් ගත්තා. ඉතින් මේ මේ පරිපථ හැම එකක්ම මේ ෆෝන් එකෙන් ඔපරේට් කරන්න පුළුවන්. මේ තියෙන අපේ දැනට වැඩ කරන පරිපථය, චැනල් 16ක. මේක තමයි දැන් මේ වැඩ කරන එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ චැනල් 32ක් තියෙනවා ප්‍රෝග්‍රෑම් එකේ. ඉතින් මේ හැම එකක්ම මේ මොබයිල් එකෙන් රටා හදන්න පුළුවන්. මේකෙත් පුළුවන්, මේකෙත් පුළුවන්, මේ හැම එකේම පුළුවන් මොබයිල් එකෙන් රටා හදන්න. ඔයගොල්ලන්ට තව කාඩ් මේවයි බොහොම සුළු ප්‍රමාණයක් තව ඉතුරු වෙලා තියෙන්නේ. ගිය සැරේ අපේ අප්‍රේල් මාසේ වගේ වෙද්දි අපේ සියලුම පරිපථ අවසන් වෙලා ගියා. මේ අවුරුද්දෙත් මං හිතන්නේ ඒ විදිහටම ඊට හෝ කලින් පරිපථ අවසන් වෙන විදියක් තමයි තියෙන්නේ. මොකද දැන් මේ දවස්වල අපිට බාණ්ඩ ලබා ගැනීමට පොඩි කොම්පෝනන්ට් ලබා ගැනීමට ක්‍රමයක් නෑ. වෙළඳ පොළෙත් සමහර කොම්පෝනන්ට් නෑ දැන්. ඒක නිසා අපි තියෙන ටික ඉතා ඉක්මනින් නිකුත් කරනවා. ඉතින් තව ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින්ම අපිට ඕඩර් එක දාන්න. තව බොහොම සුළු ප්‍රමාණයයි අපි ළඟ තියෙන්නේ. ස්තුතියි හැමෝටම.